හෙලෝ කට්ටියටම අද මම ගෙනල්ලා තියෙන්නේ database management system වලින් කියන 27 වෙනි ප්‍රශ්නය. හරි. එතකොට 27 වෙනි ප්‍රශ්නේ තමයි මේක. ඔයාලා 16 මම මේ channel එකෙන් ගෙනාපු 16 වෙනි ප්‍රශ්නේ බැලුවේ නැත්නම් ඒක බලලා ඉන්න. මොකද 16 වෙනි ප්‍රශ්නේ තමයි මම කතා කරේ. database management system වල 16 වෙනි ප්‍රශ්නේ තමයි කතා කරේ. මුලින්ම මේ ප්‍රශ්නේ හැදුණු විදිය, ඒ කියන්නේ ඒකට අදාළ database එක සහ ඒකට අදාළ table ටික එහෙම කතා කරන්න පටන් ගත්තේ 16 වෙනි ප්‍රශ්නේ ඉඳන්. හරිතෝට මේක බලන්නට ඔයාලට තේරෙන්නේ නැති මොකක්ද කරන්න කියලා මුලින්ම බැලුවොත් ඒකෙන්ද ඒ ප්‍රශ්නේ බලන්න මම උඩින් කන්ටෙන්ට් දාලා තියෙනවා. හරි. එතකොට මේකේදී පළවෙනි ප්‍රශ්නේ තියෙනවා what is the number of students studying in class 11A? ඒ කියන්නේ 11 පන්තියේ ඉගෙනුම ලබන ළමයි සංඛ්‍යාව කීයද කියලා අහනවා. number of students කියන්නේ සංඛ්‍යාව කීයද කියලා අහනවා. එතකොට අපි ඒක යූස් කරන්නේ Hades skill එක පූරි එක්සිකියුට් කරගන්න. ඔක්කොම කලින් මම හැම ළමයෙක්ගේම හැම ඩීටේල් එකක්ම ගන්නවා. මේ විදිහට මම කුරික් ගහගත්තා. එක්ස්පෝර්ට් කරලා ඔයාලට දෙනවා හැම ළමයෙක්ගේම හැම ඩීටේල් එකක්ම එනවා. හරි. ඒකට ඔයාලට ඕන නම් මේ වීඩියෝ එක පෝස්ට් කරලා ළමයින්ගේ ඩීටේල්ස් ටික මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒතකොට මම ප්‍රශ්නට අදාළ කුරික් ගන්නකොට ඔයාලට බලන්න පුළුවන් මම ඒ කුරික් ගහුවට පස්සේ මේ උත්තරේ ඔයාලා හිතන උත්තරයට සමානයිද කියලා. හරි. දැන් අපි ප්‍රශ්නට අදාළ කුරික් ගමු. හරි. ඊටත් කලින් මම ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් ටේබල් එකේ තියෙන විස්තර ටිකක් ගන්නවා. හරි. එතකොට මේ විදිහට මම ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් ටේබල් එකේ තියෙන විස්තර ටිකක් ගත්තා. දැන් අපි අර ප්‍රශ්නට අදාළ කුරික් ගමු. හරි. මේ විදිහට මම කුරික් ගත්තා. මම මෙතන ජොයින් කුරික්ස් කරලා තියෙනවා. ඉන්න ජොයින් එක යූස් කරලා තියෙනවා. එතකොට මෙතන චෙක් කරලා තියෙන ව්‍යා ක්ලෝස් එකක් දාලා චෙක් කරලා තියෙනවා. ක්ලාස් ටේබල් එකේ ක්ලාස් නේම් එක සමානද බලනවා 11 8 කියලා. හරි. ඒ කියන්නේ 11 පන්තියේ ඉන්න ළමයින් සංඛ්‍යාව තමයි ගන්නෙ. ඒ කියන්නේ ස්ටුඩන්ට් ටේබල් එකේ ඉන්ඩෙක්ස් නම්බර් එක, ඒ කියන්නේ ඉන්ඩෙක්ස් නම්බර් කීයක් තියෙනවද කියලා බලනවා. කවුන්ට් එකක් නේ ගන්න. අනිත් කවුන්ට් එක කියන්නේ එකතුවක් නෙවෙයි. ඒ ඉන්න සංඛ්‍යාව තමයි ගන්නෙ. ඉන්ඩෙක්ස් නම්බර් තියෙන සංඛ්‍යාව. ඒකට ව්‍යා ක්ලෝස් එකෙන් චෙක් කරගෙන 11 ඒ පන්තිය කියලා. හරි. එතකොට අපි දැන් එක්ස්පෙක්ට් කරලා දුත් 4ක් කියලා එනවා. එතකොට 11 ඒ පන්තියේ ඉන්න ළමයි සංඛ්‍යාව 4යි. දෙවෙනි ප්‍රශ්නේ කියොත් දෙවෙනි ප්‍රශ්නේ කියනවා find the number of students who scored between 40 and 90 marks in the all subjects in the first term examination. හරි. ඒ කියන්නේ පළවෙනි වාර විභාගෙදී ලකුණු 40ක් 90ක් අතර ගත්ත ළමයින් සංඛ්‍යාව කීයද කියලා අහනවා. හරි. ඔක්කොම කලින් අපි හැම ඩීටේල් එකක්ම ගන්න කුරික් ගහගමු. හරි. මේ විදිහට මම කුරික් ගහගත්තා. එක්සිකියුට් කරාම ඔක්කොම ඩීටේල්ස් ටික එනවා. හරි. ඔයාලට ඕන නම් වීඩියෝ පෝස්ට් කරලා මේ ටික බලන්න පුළුවන්. හරි. දැන් අපි ප්‍රශ්නට අදාළ කුරික් ගහගමු. මේ විදිහට මම කුරික් ගහගත්තා. මෙතනත් මම යූස් කරලා තියෙන ජොයින් කුරි. නේ ජොයින් එක යූස් කරලා තියෙනවා මෙතන. හරි. ඊට පස්සේ මම මුලින්ම බලලා තියෙන කවුන්ට් එක. කවුන්ට් එක කියන්නේ මම කලින් ඉස්සෙල්ලා කිව්වා සංඛ්‍යාවක් තමයි ගන්නෙ. එකතුවක් නෙවෙයි සංඛ්‍යාවක් ගන්නෙ. කවුන්ට් එකෙන් වෙන්නේ. ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් ටේබල් එකේ ඉන්ඩෙක්ස් නම්බර් කීයක් තියෙනවද කියලා තමයි ගන්නෙ. එතකොට මම මෙතන ව්‍යා ක්ලෝස් එක දාලා චෙක් කරන්න තියෙනවා. කන්ඩිෂන් ටික දාලා තියෙනවා. ටර්ම් නේම් එක ෆස්ට් ටර්ම්ද, ඒ කියන්නේ පළවෙනි වාරයේදී සහ ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් ටේබල් එකේ මාක් එක බිට්වීන් ද 40ත් 80ත් අතර. ඒ කියන්නේ මාක්ස් බිට්වීන් කියන්නේ අතරද කියලා, 40ත් 80ත් අතරද කියලා තමයි මෙතන තියෙන්නේ. හරි. දැන් මම මේක එක්සිකියුට් කරොත් ඔයාලට පේනවා 13යි කියලා එනවා. හරි. ඒ කියන්නේ පළවෙනි වාරයේදී 40ත් 80ත් අතර ගත්ත ළමයි 13ක් ඉන්නවා. තුන්වෙනි ප්‍රශ්නේ කිව්වොත් what is the number of students appearing in the subject of science in the second term examination out of students studying in all classes in grade 11. හරි. ඒ කියන්නේ හැම 11 පන්තියකම හැම 11 ගෙන් තියෙන්නේ අපි දන්නවා 11A 11B කියලා පන්ති දෙකක් තියෙනවා. ඒකට පන්ති දෙකෙන්ම කියලා මෙතන කියන්නේ all classes කියලා කියන්නේ. හරි. ඒකට ඒ දෙකේ වෙන්නත් ඕනේ. ඊට පස්සේ දෙවෙනි වාරයේදී සයන්ස් සබ්ජෙක්ට් එකට විද්‍යා විෂයයට සහභාගී වෙන ළමයි සංඛ්‍යාව තමයි ගන්න කියලා කියන්නේ. හරි. අපි හෙඩි එකට ගිහිල්ලා කොහොම විස්තර ටික ගමු. දැන් මම එක්සිකියුට් කරනවා. හරි. ඔයාලට පේනවා ළමයිගේ විස්තර ටික ආවා. දැන් මම ප්‍රශ්න වල කුරික් ගහ ගන්නවා. හරි. ඔයාලට පේනවා මේ විදියට මම කුරික් ගහගත්තා. මෙතනදී මම උඩින්ම ඔයාලා දන්නවා කවුන්ට් කියන ෆන්ක්ෂන් එක දාලා තියෙනවා. සංඛ්‍යාවක් ගන්න හින්දා මාක්ස් ඒ කියන්නේ මෙතන ස්ටුඩන්ට් එක්සෑම් ටේබල් එකේ මාක් තමයි ගන්නෙ. එතකොට එතනත් මම යූස් කරලා තියෙනවා ඉනර් ජොයින්. ඔයාලට පේනවා මේ ඉනර් ජොයින් යූස් කරලා මම ස්ටුඩන්ට් ටේබල් එකේ ජොයින් කරලා තියෙනවා.
ඒ වගේම ක්ලාස් ටේබල් එක ඊට පස්සේ එක්සෑම් ටර්ම් ටේබල් එක සබ්ජෙක්ට් ටේබල් එක මම ඒ ටික ජොයින් කරලා තියෙනවා ජොයින් කුරි කලින් හරි ඉන්න ජොයින් යූස් කරලා ඊට පස්සේ වෙයා ක්ලෝස් දාලා මම මෙතනදි බලලා තියෙනවා ඒක ටර්ම් නේම් එක සෙකන්ඩ් ටර්ම් එක කියන්නේ දෙවෙනි වාරයේද සහ 11 A වෙන්නටත් ඕනේ 11 B වෙන්නටත් පුළුවන් ඒ කියන්නේ ඒ දෙකේම ගන්න කියලා මම අපිට කිව්වට කලින් 11 පන්ති හැම එකම කියලා ඒතකොට 11 A 11 B නැත්තම් ඒතකොට ඒ දෙක වෙන්නත් ඕනේ ඊට පස්සේ සබ්ජෙක්ට් නේම් එක සයන්ස් විද්‍යාව වෙන්නත් ඕනේ ඊට පස්සේ ඒ ඔක්කොම හරි වෙලා ඊට පස්සේ අන්තිමට වෙන්න ඕනේ මාක්ස් 60ට වැඩි වෙන්නත් ඕනේ මෙතන වැඩි sorry 60ට වැඩි නේ කියලා මෙතන එච්චරයි ඊට පස්සේ සයන්ස් සබ්ජෙක්ට් වෙන්න ඕනේ 11 වෙන්නත් ඕනේ 11 B වෙන්නත් ඕනේ ඒ දෙකේම ඉන්න පුළුවන් දෙවෙනි වාරේ වෙන්නත් ඕනේ ඒ ළමයි සංඛ්‍යාව තමයි එන්නේ අපිට ඒකට 8යි කියලා මෙතනදී ඇවිල්ලා තියෙනවා අපිට හරි දැන් අපි ඊළඟ ප්‍රශ්නෙට යමු මේකෙදි කියනවා find the following details of 11A class students who scored more than 60 in the marks in mathematics in the second term examination හරි කියන්නේ දෙවෙනි වාර විභාගෙදී ගණිතය කියන විෂයට 60ට වැඩියෙන් ලකුණු ගත්ත ළමයි සංඛ්‍යාව තමයි ගන්න කියන්නේ 11 A පන්තියේ ඉන්න කට්ටිය වෙන්නත් ඕනේ හරි sorry 11 A පන්තියේ ඉන්න ළමයි වෙන්නත් ඕනේ එතකොට මාක්ස් 60ට වැඩියෙන් ගන්න තියෙන්නත් ඕනේ ඒ වගේම විෂය මැතමැටික්ස් වෙන්න ඕනේ ඒ කියන්නේ ගණිතය වෙන්න ඕනේ දෙවෙනි වාර විභාගෙ වෙන්නත් ඕනේ ඒ ටික ඔක්කොම ට්‍රූ වෙන ළමයින්ගේ විස්තර ටික තමයි ගන්න කියන්නේ මේ තියෙන විස්තර ටික අපි ගන්න ඕනේ admission number එක first name එක last name එක mark එක date of examination එක හරි ඒක දෙන්න කියලා ඔක්කොම ගන්න කුරි කරනවා කලින් ගහපන් හරි මේ විදිහට ගාගෙන මම click කරා ඔක්කොම details ටික එනවා හරි දැන් අපි කුරි ගමු හරි මේ විදිහම කුරි ගහගත්තා ඔයාලට වෙනවා මම උඩින් select එකක් දාගෙන student table එකේ index number එක first name එක last name ඔය ටික ගන්න තියෙනවා ඊට පස්සේ මෙතන මම යූස් කරලා තියෙන inner join මේවා අපිට sub query link කරන්න පුළුවන් ඒනට මම inner join link කරලා තියෙනවා ලේසින්ද ඒකට මම කලින් හැම වීඩියෝ එකක්ම ගොඩක් වෙලාට කරලා තියෙන්නේ sub query link එහෙනම් මේ වීඩියෝ එක කරන්න හිතුවේ ඒ කියන්නේ මේ ටික කරන්න හිතුවේ inner join වලින් මේ ප්‍රශ්නේ සෙට් එක හරි ඊට පස්සේ join කරලා තියෙනවා හැම table එකක්ම ඊට පස්සේ මම ඒවා close එකක් දාලා check කරලා තියෙනවා subject name එක mathematics ද සහ class name එක 11යි ඒ වගේම term එක second term ඒ වගේම අන්තිමේට marks 60ට වැඩියෙන් යන තියෙන අයගේ වෙන්නත් ඕනේ. ඒ වලට හරි ඒ ටික ඔක්කොම true වුණාම එන details එක බලමු. ඒතර මේ ටික තමයි එන්නේ තියෙන්නේ. හරි මේ දෙන්න තමයි අමන්දා කියන ළමයි දිලාන් විජේවර්ධන කියන ළමයි තමයි ලකුණු 60ට වැඩියෙන් ගන්න තියෙන්නේ. සහ දෙවෙනි වාර විභාගයට සහභාගී වෙලා තියෙන්නේ. සහ ඒ දෙන්න තමයි 11 A පන්තියේ ඉන්නේ. සහ ගණිතයේ විෂයට ලියලා තියෙන්නේ. එක්සැමිනේෂන් එකේදී. ඒකට ඩීටේල්ස් තමයි මේ තියෙන්නේ. හරි අපි අන්තිම ප්‍රශ්න බලමු. අන්තිම ප්‍රශ්නේ තියෙනවා find the number of students in class A who scored more than 60 in the science subject find the second term examination in the second term examination. හරි මෙතනදී ගන්න කියන්නේ අපිට number of students. ඒ කියන්නේ මෙතනදී අර count කියන function එක ඕන වෙනවා. ඊට පස්සේ අර උඩ තිබ්බ මේ ටික මම මෙතන දාලා තින්නේ. ඒ කියන්නේ මෙතනදී කියන්නේ 11 A පන්ති වෙන්නත් ඕනේ. ලකුණු 60ට වැඩි කරන් දෙන්නත් ඕනේ. මෙතන කියලා තියෙනවා සයන්ස් සබ්ජෙක්ට් එක. ඒ කියන්නේ විද්‍යාව විෂයට 60ට වැඩියෙන් ගන්න තියෙන 11 A පන්ති ඉන්න සහ සෙකන්ඩ් ටර්ම් එකට සහභාගී වෙන ළමයින් සංඛ්‍යාව තමයි ගන්න කියලා කියන්නේ. හරි. ඔක්කොම ගන්න පුරික් ගමු. දැන් අපි එක්සිකියුට් කරමු. ඔක්කොම ඩීටේල්ස් ටික ආවා. දැන් අපි ප්‍රශ්නෙට දාලා පුරික ගහගමු. මෙතන මම කුරි ගහගත්තා. හරි මෙතන දාරි අර කලින් ප්‍රශ්නේ වගේම තමයි පොඩි වෙනසක් තියෙන්නේ. මෙතන selected එකකින් select කරගන්නේ count function එක දාලා. මොකද මෙතන ගන්නේ සංඛ්‍යාවක්. student exam mark එක table එකේ index numbers ටික තමයි ගන්න. index numbers වල numbers සංඛ්‍යාව. හරි එතකොට අපි මෙතන තියෙන join වලින් join කරලා තියෙනවා. subcode මේ ප්‍රශ්නේ කරන්නත් පුළුවන්. ඊට පස්සේ අපි close දාලා check කරගෙන තියෙනවා subject name එක science ද කියලා. එතකොට class name එක 11යිද exam term එක දෙවෙනි වාරෙදි කියලා. ලකුණු 60ට වැඩියෙන් ගන්නත් අය වෙන්නත් ඕනේ. ඔක්කොම කට්ටියගේ මේ ඔක්කොම true වෙන අය කීයක් ඉන්නවද කියලා තමයි අපිට දැන් එන්නේ count එක. ඒකට ඔක්කොම true වෙන 3 දෙනා ඉන්නේ. හරි එතකොට අද ප්‍රශ්න ටික ඔය ටික තමයි. එහෙනම් අපි ඊළඟ ප්‍රශ්නේ ආයෙත් සමගමු. එහෙනම් ස්තුතියි.